තෙරුවන් සරණයි දරුවනේ ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම මගේ දෙව්පල අවසර YouTube නාලිකාවට. අද මම ඔයාලට අරගෙන ඉන්න පුතේ ටිකක් විශේෂ වැඩසටහනක්. හැබැයි මේ වැඩසටහන පොඩ්ඩක් දීර්ඝයි. හැබැයි ඔයාලගෙන් මම ඉල්ලනවා මේ වැඩසටහන පොඩ්ඩක්වත් යවන්නේ නැතුව මගහරින්නේ නැතුව බලන්න කියලා. මොකද පුතේ මේ වැඩසටහන ගුප්ත කටයුතු නිසාවෙන් ගුප්ත බලවේගයන් නිසාවෙන් දුක් විඳින ආතුර පාර්ශවයන්ටත් ඒ වගේම මේ නවක වරම් දරුවන්ටත් වටිනා කියන ඒ දෙපාර්ශවයටම වටිනා කියන වැදගත් වීඩියෝ එකක් කියලා මම විශ්වාස කරනවා. මොකද පුතේ උපදෙස් මාලා වගේම උදාහරණ වීඩියෝත් එක්කම තමයි මම ඔයාලට මේ වීඩියෝ එක අරගෙන එන්නේ. ඉතින් පුතේ මම මුලින්ම ඔයාලට මේ වීඩියෝ එකේ තියෙන සාරාංශය ගැන පැහැදිලි කරන්නම්. ඔයාලා අහලා ඇතිනේ දරුවනේ මේ කර්මජ රෝග කියලා රෝග කොටාසයක් තියෙනවා. එතකොට ඒ රෝගය සාමාන්‍යයෙන් ඇති වෙන්නේ පෙර කරගත්තා වූ කර්ම විපාක අනුව මේ ආත්ම භවයේදී ලැබෙන වේදනාවන් සහ රෝගයන් විදිහට තමයි ඒවා ඵල විපාක දෙන්නේ. ඒවා පුතේ වෛද්‍ය විද්‍යාවට ගියත් සුව වෙන්නේ නැහැ. ගුප්ත විද්‍යාවට ගියත් සුව වීම වෙන්නේ නැහැ. මොකද හේතුව ඒක කර්මයක් එක්ක ලැබෙන රෝගයක් නිසාවෙන්. හැබැයි මේ කර්මජ රෝග වගේම තවත් කොටසක් තියෙනවා පුතේ වෛද්‍ය විද්‍යාවට හසු වෙන්නේ නැහැ. නමුත් ගුප්ත විද්‍යාවට සුව කරන්න පුළුවන්. ඔන්න පුතේ දැන් ඔයාලට ප්‍රශ්නයක් එනවා වෛද්‍ය විද්‍යාවට සුව කරන්න බෑ. නමුත් ගුප්ත විද්‍යාවට සුව කරන්න පුළුවන්. කොහොමද එහෙම වෙන්නේ? ඒකට හේතුව තමයි පුතේ මෙවැනි රෝගයන් හටගන්නේ බාහිර අමනුෂ්‍ය දෝෂයන් වල ක්‍රියාකාරීත්වය නිසාවෙන්. ඉතින් පුතේ මේ මෙවැනි අවස්ථාවක් භෞතික විද්‍යාවෙන් හඳුනා ගැනීමට හෝ ඉවත් කිරීමට කිසිදු හැකියාවක් නැහැ. මෙතනදී ගුප්ත විද්‍යාවේ පිහිට පිළිසරණ ඕනෑම කෙනෙකුට පතන්න සිද්ධ වෙනවා. නමුත් පුතේ මෙතනත් පොඩි ගැටලුවක් තියෙනවා. ගුප්ත විද්‍යාවේ පැත්තෙනුත් මේ දේවල් සුව කරගන්න බැලුවට සමහර ගුප්තදරයින්ට මේ රෝගයන් සුව කරන්න බැහැ. මේ ප්‍රශ්න විසඳන්න බැහැ. ඉතින් එතකොට මේ දරුවෝ හිතනවා මේක කර්මජ රෝගයක්ම තමයි කියලා. ඒක පුතේ සාධාරණයි. හැබැයි මෙතන තියෙන ප්‍රශ්නේ තමයි මේක කර්මජ රෝගයක් නෙවෙයි. මෙතන තියෙන ගැටලුව මේ බලපෑම් කරන අමනුෂ්‍ය දෝෂයන් අර ගුප්තදරයාට වඩා බල සම්පන්නයි. එහෙම අවස්ථාවකදී ඒ ගුප්තදරයට පේන මට්ටම සහ එයාගේ කැපිලි මට්ටම ඊටාම බල අඩුයි අර අමනුෂ්‍ය දෝෂයට වඩා. ඉතින් සමහර දෝෂයන් තියෙනවා පුතේ තමන් විසින්ම සොයන් නැදිරි දාගත්තු. ඉතින් එහෙම අවස්ථාවක අර ගුප්තදරයට පේන්නේ නැහැ පුතේ සහ ඒ ගුප්තදරයාගේ ඥාතීන්ට කපන්න තියෙන බලාවසර ඒ බලවේගයට වඩා අඩුභාවයක් තියෙන නිසාවෙන්. හැබැයි මම කියන්නේ දැන් ඔයාලට හිතෙන්න පුළුවන් එතකොට මේ මෑනියෝ විතරද මේ දේවල් කපන්න පුළුවන් සහ පේන්න කියලා. නැහැ පුතේ ඉන්නවා ගුරුවරු ඉන්නවා. ඒ කියන්නේ දේව ගැතිවරු ඉන්නවා සහ මෑණිවරු ඉන්නවා. හැබැයි දුර්ලභයි. මොකද හේතුව එක දවසක් තුල මේ දේවල් විසඳන්න පුළුවන් වෙන්න ඕනේ. මොකද මේ කොච්චර බලවේගයක් වුණත් කොච්චර ඒ බලවේගයේ බලපෑම කොච්චර තිබුණත් සහ ඒ බලවේගයේ කොච්චර බලතල තිබ්බත් සමහර අවස්ථාවල තියෙනවා පුතේ මම අහවල් දෙවියන්ගෙන් අවසර කරගෙන එන මම මේ අහවල් දෙවියන්ගෙන් අවසර කරගෙන එන දෝෂකාරී තත්වයන්. අපි උදාහරණයකට ගත්තොත් මේ වෙසමුණි දෙවියන්ගෙන් අවසර කරගෙන එන මම මේ අහවලා කියලා දෝෂය. නමුත් පුතේ වෙසමුණි දෙවියන්ගෙන් අවසර කරගෙන එන එක් පරිවාරයේ අවසර වලින් අවසර කරගෙන එන දෝෂයන් තියෙනවා. පටලව ගන්න එපා පුතේ මම මෙතන කතා කරන්නේ විනාවසර අරගෙන එන නරක පැතිකඩ ගැනයි. ඒ මොනවා වුණත් අදුප්තදරයට තියෙන ශක්තිය අනුව සහ අවසරය අනුව අර දෝෂය මොන තලයක හිටියත් මොන දෙවියන්ගෙන් අවසර කරගෙන ආවත් මොන පරිවාරයෙන් අවසර කරගෙන ආවත් එක දවසක් තුළ සුව කරන්න පුළුවන් නම් ඉවත් කරන්න පුළුවන් නම් එතනම පැහැදිලි ඒ ගුප්තදරයට අර අමනුෂ්‍ය දෝෂයට වඩා ශක්තිය බල සම්පන්නභාවය සහ පේන අවසර තියෙනවා කියලා. දරුවනේ මේ වීඩියෝ දර්ශනවල ඉන්න දරුවන්ගේ මේ ඉවත් කරන දෝෂයන් මීට කලින් මම යන්න කලින්
විවිධ මෑණිවරු විවිධ දේවගතිවරු ගෙන්නගෙන ශාන්තිකර්ම කරලා තිබ මේ ආකාරයටම කියන්නේ මේ ආකාරය කියන්නේ එයාලගේ ක්‍රමවේදයට අනුව. නමුත් කිසිම විදිහකට මෙයාලගේ මේ තියෙන දෝෂයන් මේ සියලු දෙනාගේම දෝෂයන් හෙල්ලිලවත් තිබුණේ නැහැ පුතේ. එහෙම චුට්ටක් හරි යම් කිසි විදිහට එයාලගේ අඩුවීමක් හෝ නැත්නම් අයින්වීමක් වෙලා තිබුණා නම් මට මෙහෙම අයින් කරන්න කිසිම දෙයක් ඉතුරු වෙන්නේ නැහැ සහ මෙච්චර මහන්සියෙන් මේ දේවල් ඉවත් කරන්න සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි ඔයාලට මේ වීඩියෝ එකේදී දැක ගන්න පුළුවන් මම එක දවසක් තුලදී මේ දරුවන්ගේ මේ තියෙන දෝෂයන් මේ දෝෂයන් නිසාවන් ඇතිවෙන වේදනාවන් එක දවසක් තුල ඉවත් කරන්න කොහොමද කියලා ඔයාලට මේ වීඩියෝ දර්ශනවලදී දැක ගන්න පුළුවන්. ඔයාලට මෙතනදී ප්‍රශ්නයක් එන්න පුළුවන් පුතේ මේ වේදනාවක් ඉවත් වෙනකොට කොහොමද දෝෂයක් ඉවත් වුණාමයි කියලා තීරණය කරන්න කියලා. ඒක පුතේ මම ඔයාලට ඉදිරි වීඩියෝ එකකදී පැහැදිලි කරන්නම් මේ සම්බන්ධව. මොකද පුතේ මේ මාතෘකාව ගොඩක් සංකීර්ණ මාතෘකාවක් නිසාවෙන් ඒ වගේම ඒ මාතෘකාව ඔස්සේ කතා කරන ඒ වීඩියෝ එකේදීම ඔයාලට පැහැදිලි කරලා දෙනවා මේ දෝෂයන් නිසාවෙන් ශරීරයේ කොහේ හෝ කොතන හෝ වේදනාවක් දෙන ඕනෑම බලපෑමක් නිසාවෙන් ඒ අදාළ පුද්ගලයාගේ මනස පාලනය කරන්න කොහොමද මනස හසුරවන්නේ කොහොමද මනස ක්‍රියාත්මක කරවන්නේ කොහොමද කියන එක මම ඔයාලට පැහැදිලි කරලා දෙනවා. දැනට ඔයාලට මම පොඩි දෙයක් කියලා දෙන්නම් පුතේ. ඒක මතක තියාගන්න. යම් කිසි ආකාරයකට ශරීරයේ කොහේ හෝ වේදනා දෙන දෝෂයක් අනිවාර්යයෙන්ම පුතේ මනස පාලනය කරනවාමයි. ඒක නෑ කියන කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම රැඳිලා ඉන්න මගේ වීඩියෝත් එක්ක මම අනිවාර්යයෙන්ම ඉදිරි වීඩියෝ එකකදී මම ඔයාලට හේතු සාධකත් එක්කලම ඔප්පු කරලා පෙන්වන්නම්. මම නැවතත් කියනවා පුතේ මේ තියෙන අවසරයන් එතකොට මේ පේන අවසරයන් සහ මේ ශක්ති සම්පන්න භාවයන් තියෙන එකම ගුරුවරයා මම නෙවෙයි. නමුත් ඔයාලා හිතන්න පුළුවන් මේ මං ගැන උදම් මනා ගන්නවා කියලා නැහැ පුතේ. මෙවැනි ගුරුවරු ඉන්නවා මං අර කලින් කිව්වා වගේ දුර්ලභයි. මං ඒ වගේ ගුරුවරුන්ට ඇත්තටම ගරු කරනවා. මොකද හේතුව එක දවසක් තුල අදාළ රෝගිය හඳුනාගෙන එක දවසක් තුල ඒ දරුවට ප්‍රශ්න විසඳලා දෙන්න පුළුවන් නම් ඒ ගුරුවරයා තමයි පුතේ ඇත්තටම මේ විශ්වයේ ශ්‍රේෂ්ඨතම ගුරුවරයෙක් සහ ශ්‍රේෂ්ඨතම ගුප්ත විද්‍යාධරයෙක් කියලා අපිට අවිවාදයෙන්ම සලකන්න පුළුවන් වෙන්නේ. එහෙමයි ඉන්නවා. හැබැයි පුතේ එහෙම අය මේ ලංකාව තුල හිටියත් ඔයාලා මේ වෙනකොට එක් මට්ටම් වලින් ඔයාලගේ කාලය මුදල් නාස්ති කරගෙන නැති. නමුත් ඔයාලටත් මේ ගුරුවරු හමු නොවෙන්නේ ඔයාලගේ පෙරපින අනුවයි කියලා මගේ මේ අවුරුදු ගානක මේ වරම් ජීවිතය තුල මම දකින එකම හේතුව මේ බව මම විශ්වාස කරනවා. ඒ වගේම පුතේ කියන්න ඕනේ ඔයාලට හිතෙන්න පුළුවන් පුතේ මේ ඇයි අපිටම වෙන්නේ මේ අපි කාටවත් කරදරයක් කරන්නේ නැහැනේ. අපි පාඩු වෙන ජීවත් වෙන්නේ අපි යහපත් වෙන ජීවත් වෙන්නේ ධර්මානුකූල වෙන ජීවත් වෙන්නේ කියලා. නැහැ පුතේ. මෙවැනි තත්වයන් මේ වගේ දේවල් වලට ඔයාලට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ මේ භවයේදී කරගත්තා වූ දේවල් නිසා නෙවෙයි. පෙර කරගත්තා වූ අකුසල් කර්ම අනුව තමයි පුතේ අපිට අදාළ සුදුසු සමාජ තත්වයකදී අදාළ සුදුසු ආත්ම භවයකදී අපිට පරිසම් දෙන්නේ. ඒක පුතේ ඔයාලටත් පොදුයි මටත් පොදුයි. ඒ වගේම මේ ඉන්න දරුවොත් මේ වීඩියෝ එකේ ඉන්න දරුවොත් ඒ වගේම දරුවෝ හොඳ යහපත් ගුණවත් තමාගේ ස්ව උත්සාහයෙන් ජීවත් වෙන කාටවත් කරදරයක් නැති හොඳ පින්දහම් කරගෙන ජීවත් වෙන පවුලක්. නමුත් මේ දරුවන්ටත් මේ වගේ දෙයක් ඇති වෙලා තියෙන්නේ එයාලගේ පෙර අකුසල් කර්මයන් නිසාවෙන්. එහෙම නැතුව පුතේ මේ දරුවන්ට මේ දේවල් සිද්ධ වෙලා තියෙන්නේ මේ දරුවෝ මේ ආත්මෙම කරගත්තා වූ අකුසල් කර්ම නිසාවෙන්මයි කියලා හිතනවනම් ඒක නම් වැරදි පුතේ. ඒක වැරදි අදහසක්. හරි පුතේ අපි යමු එහෙනම් වීඩියෝ එකට. ඒ වීඩියෝ එකේ අතරමඟදී ඔයාලට මම අදාළ ඒ කොටස් ඒ අවස්ථාවලදී පැහැදිලි කරන්නම්. ආසනට වරුණනිල් මාටින් නුගණු රැකෙන විලසින් සරණ බුදුවන මෙන් පුරණ දස බෝධියට පෙරුමං
තෙද කාලියෙම බලා කවර දෙවියන් දෝපයම බලා මේ අවස්ථාව හොඳින් බලන්න පුතේ. මේ ගෙදර
ගෘහමූලික දරුවා තමයි මේ ඉන්නේ. මේ දරුවගේ ශරීරයේ ඉන්නව පුතේ හැංගිච්ච දෝෂයක්. හැබැයි මේ දරුවන් විවිධ දේවාලවල ගිහින් තියෙනවා. ඒ වගේම විවිධ ගුප්තදරයින් නිවසට ගෙන්නගෙන ආරක්ෂාවන් කරගෙන තියෙනවා. නමුත් ඒ කිසි කෙනෙකුට මේ දරුවගේ මේ ශරීරයේ ඉන්න හැංගිච්ච දෝෂය හඳුනා ගන්න බැරි වෙනවා. හැබැයි මම මේ දරුවාගේ ශරීරයට අත තිබ්බට පස්සේ හිසට අත තිබ්බට පස්සේ මේ දරුවගේ ශරීරයේ ඉන්න ඒ හැංගිච්ච දෝෂය එළියට එනවා. මේ මම කරන්නේ දෙවැනි පරීක්ෂාව. ඒ කියන්නේ මම කලින් කාරණාවක් බලනකොට පළවෙනි පරීක්ෂාව කරනවා පුතේ. භූමිය සහ ශරීරයන් ඒ කියන්නේ විවිධ ක්‍රම ඔස්සේ ඊට පස්සේ මේ නිවසට ආවට පස්සේ මම මේ කරන දෙවැනි පරීක්ෂාව. ඉතින් ඒ පරීක්ෂාව අතරතුරේදී පුතේ මේ දරුවගේ ශරීරය අඩපණ වෙන්න ගන්නවා. ඒ කියන්නේ එයා කලන්ත ස්වභාවයකට එන්න ගන්නවා. කලන්ත හැදෙන්නේ නැහැ. ඊට පස්සේ පුතේ එයාගේ කොන්දේ කැක්කුම්, කකුල් කැක්කුම් වගේ විවිධ වේදනා එයාගේ ශරීරේ එන්න ගන්නවා. වේදනා එන්න ගන්නවා. ඊට පස්සේ මම ඒ අදාළ වැඩ කටයුතු ටිකක් කරනවා. ඒ වැඩ කටයුතු කරලා මෙයාගේ බන්ධන ටික කපලා ඒ දෝෂය ශරීරයේ සීමා කරගෙන ඉන්නවා. ශරීරය ඇඳිරි දාගෙන ඉන්නවා. ඒ සියල්ලක්ම කපලා ඒ දෝෂය ඉවත් කරාට පස්සේ තමයි මේ දරුවා හොඳ සුවයතට ඇවිල්ලා හොඳට ඇවිදලා කරලා යන්නේ. ඒ වගේම කියන්න ඕනි පුතේ මෙයා හිටියටත් වඩා හොඳට ඇවිදලා කරලා යනවා. ඒකට හේතු කාරණා කීපයක් තියෙනවා. ඒක මම වීඩියෝ එකේ අතරතුරේදී ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. ඊට අමතරව කියන්න ඕනි පුතේ ඇත්තටම මේ දරුවා මේ වයසට එනකම් ඒ කියන්නේ පොඩි කාලේ ඉඳලා මේ වයසට එනකම් මේ දරුවට මෙහෙම ප්‍රශ්නයක් තිබිලා නැහැ. තිබිලා නැහැ කියලා කියන්නේ මෙවැනි ප්‍රශ්නයක් මේ දරුවගේ පෙනිලා නැහැ. කිසිම ගුප්තදරෙක් අත තිබ්බට කිසිම දේවාලයකට ගියාට මේ වගේ තත්වයක් මෙයාට තිබිලා නැහැ. ඉතින් පුතේ ඔයාලා හොඳ අවබෝධයකින් ඉන්න සහ මේකේ මේ වීඩියෝ එකෙන් හොඳ අවබෝධයක් ගන්න. මොකද පොඩි කාලේ ඉඳලම උපතේ ඉඳලම අවුරුදු 40 50 නෙවෙයි පුතේ අපි මැරෙන මොහොත දක්වාම සමහර දෝෂ තියෙනවා පුතේ මේ තමන් ස්වයන් ඇඳිරි දාගෙන ඉන්න, හැංගිලා ඉන්න. ඉතින් කවදාකවත් එළියට නොයන ස්වයන් ඇඳිරි සහ සීමා බන්ධන දාගෙන ඉන්න දෝෂයන් ගැන මම වීඩියෝ එකක් කරනවා කොහොමත් ඔයාලට. ඉතින් මේ අවස්ථාව පුතේ හරිම අවදානම්. අදාළ ඇඳිරි මාලා කපලා අනවරම් මාලාවෙන් අන කරගෙන තමයි පුතේ මේ දෝෂයන් ඉවත් කරන්න ඕනේ, මේ සීමා බන්ධන ඉවත් කරන්න ඕනේ. මේ ගැන පුතේ හොඳ අත්දැකීම් තියෙන සහ යහපත් ගුරුවරු මේ සම්බන්ධව තේරුම් ගනි. අත්දැකීමෙන්ම හරි පුතේ අපි යමුකෝ වීඩියෝ එකට. අල්ලගන්න. වැටුණා තිරක් අල්ලගන්න නවත්තන්න. Hey, look at it. මොකද ඇඟට බලන්නේ වගේ. අනේ. අනේ වැටෙන්නේ නෑ මාව. වැටෙන්නේ නැහැ. තේරුණාද? වැටෙන්න දෙන්නේ නැහැ බෝ. තේරුණාද? බඩ මොනවද දැනෙන්නේ කියපන්කෝ මට. මට ඇඟට බලන්නේ කලන්ති වගේ මට. එච්චරයිද? දැනෙන්නේ. එච්චරයිද? කොන්දේ දෙනවා. එච්චරයිද? කවද මතක් වෙන්නේ? මතක නැහැ. මම මතක් කරලා ගන්නම්. ටක් ගාලා පුටුවක් දෙන්න.
මණ්ඩප්පෝ විරොල්ලෝ රාක්ෂාදිපං විරෝපක්ඛෝ ච කුම්මණ්ඩෝ වෛස්සවනෝ රාක්ෂාදිපං පාපතේ මේරු මත්තේවා චතුර දෙස්වා භයානිච රක්ඛදස්මේ තේන නීලේන චතුර්වර්ණවී ඒතේන සච්ච වච්චේන හෝතු තේ ජය මංගලං त्रयोदश यक्ष सेनादी देवो देवतापिच शिखरांगिरि तटांग रुक्को सुखान श्री घाट कांपिच एतानि मध्य संग्रह में पूजास्थाने निसंगते ग्राम्यो देव हिमारम्यो ग्रामं ग्रामे वनांतरे अंतर्गत देव देवो च चत्वारि दशमेव च रक्तस्मे तेन नीलेन चतुर्वर्णवी මේ ඔයාලා දකින්න පුතේ ඒ අදාළ භූමියේදී ගම්බාර සිද්ධ සූනියම් දෙවි හාමුදුරුවන්ට මම විසින් දෙන කිරි ආහාර ගොටුමාලාව මෙතනදිත් පුතේ කරන්නේ ගොටුමාලාව කැප කරාට පස්සේ යම් කිසි විදිහකට තුන්වෙනි දෝෂ පරීක්ෂාව තමයි මම මෙතනදී සිද්ධ කරන්නේ. ඉතින් ඒක මටම ආවේනික වූ මගේම ක්‍රමවේදයක්. ඒ වගේම ඔයාලට දැක ගන්න පුළුවන් වෙයි මං කඩවර දෙවි හාමුදුරුවන්ගේ අවසරයකිනුත් උන්වහන්සේටත් කිරි ආහාර ගොටුමාලාවක් කැප කරනවා පන්දම් මාලාවෙනුත්. ඉතින් එතනදිත් පුතේ කරනවා දෝෂ පරීක්ෂාවක්. ඒකත් ඒ තුන්වෙනි වතාවට තමයි ඒ ගම්බාර සිද්ධ සූනියම් දෙවි හාමුදුරුවන්ගෙන් සහ කඩවර දෙවි හාමුදුරුවන්ගෙන් ඒ දෝෂ පරීක්ෂාව කරන්නේ. මොකද හේතුව පුතේ මෙතෙක් ඒ කියන්නේ
දෙවනි දෝෂ පරීක්ෂාවෙනුත් හඳුනා ගන්න බැරි වුණ හඳුනාගත නොහැකි වුණු යම් කිසි දෝෂයන් ඇඳිරි මාලා දාගෙන ඉන්න දෝෂයන් මෙම ගොටු මාලාව තැබුවට පස්සෙත් අනිවාර්යයෙන්ම හසු වෙනවාමයි. ඉතින් ඒක නිසාවෙන් තමයි මේ තුන්වෙනි දෝෂ පරීක්ෂාවත් කරන්නේ. හැබැයි මේකේ ප්‍රධානම වෙන්නේ ගම්බාර සිද්ධ සූනියම් දෙවි හාමුදුරන්ට සහ කඩවර දෙවි හාමුදුරන්ට පූජාවක් විදිහට තමයි මෙතනදි වෙන්නේ. ඒ වගේම කියන්න ඕනේ මේ පරීක්ෂාවන් කරනකොට පුතේ හැංගිලා ඉන්න සීමා බන්ධන දාගෙන ඉන්න දෝෂයන් එළියට එනවා. මේ දේ දකින ඕනම කෙනෙකුට හිතෙන්න පුළුවන් පුතේ නිකම් පුවක් මලක් සහ පන්දමක් නිකන් ඔහේ කරකවනවා නිකන් ඔය ඉතින් ඕක ලේසි දෙයක් නේ සරල දෙයක් නේ කියලා. නැහැ පුතේ. මෙතනදි කරන්නේ ලොකු වගකීමක්. මොකද හේතුව අදාළ දෝෂයන් මගේ ග්‍රහණයට, ඒ කියන්නේ මගේ දේවතාවුන් වහන්සේලාගේ ග්‍රහණයට අරගෙන එයාලගේ බලහීන කරගන්න එක තමයි මෙතනදී තවත් පැතිකඩක් විදිහට කරන්නේ. මොකද පුතේ විශේෂම කාරණාවක් කියන්න ඕනේ දැන් මේ බලවේගත් නිකන් එසේ මෙසේ බලවේගත් නෙවෙයි. මොකද හේතුව මේ දරුවෝ කීප වතාවක්ම එක් එක් දේවස්ථානවලට ගිහිල්ලා සහ එක් එක් ගුප්තදරයින් ගෙන්නගෙන දේවල් වැඩ කටයුතු කරගත්තානේ. එතකොටත් අහුන් නැති ඒ බන්ධන කපලවත් ගියේ නැති දෝෂයන් කියන්නේ මේගොල්ලෝ තිතා බලවත්. ඉතින් එතකොට ඒ බලවත් දෝෂයන් මෙල්ල කරන්න සහ ග්‍රහණයට ගන්න සහ ඒගොල්ලෝ ඉවත් කරන්න නම් අදාළ ගුරුවරයාගේ සහ අදාළ අපි කියමුකෝ දේවගතිවරයාගේ සහ මෑණියන්ගේ කියලා එයාගෙත් ලොකු බලතලයක් තියෙන ඕනේ. එයාගේ කියලා කියන්නේ එයාගේ අදාළ දේවතාවුන් වහන්සේලාගේ. ඉතින් මම මෙතන මගේ දේවතාවුන් වහන්සේලාගේ සහ මගේ යම් කිසි අදාළ යම් බලවේගයන් කීපයක් එකතු කරගෙන තමයි, මොකද කීපයක් එකතු කරගන්නවා කියලා කියන පුතේ යම් බලවේගයන් කීපයක් එකතු වෙනවා මේ අවස්ථාවේදී. ඉතින් ඒ බලවේගයන් ඔක්කොම එකතු කරගෙන තමයි පුතේ මේ බලවත් මේ දෝෂයන් යටපත් කරගන්න ග්‍රහණයට ගන්නෙ. එතකොට තමයි පුතේ මේ වැඩ කටයුතු ඉක්මනින්ම සහ ඒ කියන්නේ එක් දවසක් තුල සහ අදාළ වැඩ කටයුතු හරියාකාරව පහසුවෙන්ම කරගන්න හැකි වෙන්නේ. පහසුවෙන් කියලා කිව්වට ඔයාලා දකිනවා ඇති මම කරන්නේ කොහොමද කියලා, මගේ ක්‍රමවේදය කොහොමද කියලා. හරි පුතේ, අපි ආපහු යමු වීඩියෝ එකට. දරුවනේ මේ වීඩියෝ එක දීර්ඝ වෙන නිසාවෙන් මම නිවසේ අනිත් දරුවන්ගේ දෝෂ පරීක්ෂාව සහ මේ ඇඳිරි බන්ධන කැපීම සම්බන්ධව ඔයාලට ඊටාම කෙටි රූපරාමු පෙළක් තමයි මේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ. පුතේ ඔයාලා මෙතනදී දකිනවා මේ කඩවර පූජාව මම කැප දෙනවා. මේ කඩවර පූජාව සම්බන්ධව මම ඔයාලට ඉදිරි වැඩසටහනකදී පැහැදිලි කරලා දෙන්නම්. මොකද හේතුව මේ කඩවර පූජාව සම්බන්ධව මේ සමාජයේ ගොඩක් දුර්මතයක් තියෙනවා. කඩවර පූජාව දෙන්න බෑ, මෙහෙම දෙන්න බෑ, මේ ආකාරයට දෙන්න ඕනේ සහ මේ අයට මේ විදිහට දෙන්න බෑ කියලා දුර්මත ටිකක් තියෙනවා. ඉතින් ඒ දුර්මත දුරු කරලා මම කඩවර පූජාව සක්සන තැන ඉඳලම පූජා කරන තැනට එනකම් පැහැදිලි උදාහරණ සහිතව මම ඔයාලට වීඩියෝ එකක් අරගෙන එන්නම්. මේක වැදගත් වෙන විශේෂම වරම් දරුවන්ට. මොකද හේතුව මේ කඩවර පූජාවක් දෙන්න වරම් දරුවෙකුට තියෙන
තියෙන සුදුසුකම් මොනවද? සහ බාහිරින් බලනකොට මේක පන්දමක් අරගෙන පූජාවක් කැපදෙනවා, දුම්මල වලුනුත් කැපදෙනවා. ඉතින් ඒක නෙවෙයි අභ්‍යන්තරයෙන් සිද්ධ වෙන්නේ. සීමා බන්ධන දාගෙන ඒ අවසරත් එක්ක සම්බන්ධ වෙලා ඒ පූජාව නිවැරදිව කැපදෙන ආකාරය සහ මේ සමාජයේ තියෙන දුර්මතය වැරදි කියන එක මම ඔයාලට ඉදිරි වැඩසටහනකදී පුතේ අරගෙන එන්නම්. හරි පුතේ, එහෙනම් අපි යමු ඉදිරි වීඩියෝ එකට. වලවේ ගංගාවට මුතු පන්තියට වැඩ සිටි කන්දට කිරිවෙහෙර මහන්සේට සියඹලාවේ මුල් කොහොවිලට සුදුවරක් ගහලට කතුවරක් ගහලට කණුවරක් ගහලට මුවරලට ගෝනරලට රණමුණු ද්වාදනයට යහතින් දිවස් කරනහ බලාවටවත් හරන්නහෝ ශ්‍රීමත් ස්කන්ධ කුමාර දිව්‍යහාජෝත්තමයාණන් වහන්සේගේ යක්ෂ සේනාධිපති වශයෙන් බලාවේ මුල් කොහොවිල කරගෙන සිටින සිද්ධ බලකාර සිද්ධ කඩවර දිව්‍ය රහජෝත්තමයාණන් වහන්සේට අදත් මේ ආතුරෙන් විසින් සකස් කර දෙනු ලබන මේ කොටු පූජාවන් යහතින් පිළිගන්නා සේක්වා. සිත කඩවර දෙවියන් වැඳ වැඳ කියමි කවියෙන් දහස් වරදක් දැන් සමා කරවා දෝෂ දුරලං කඩවර නාමේ කවියෙන් මදක් කීවේ මුදුනත් වැඳීමේ කඩවර දෙවි කරහන් සෙතමේ කුඩ කොඩිද සෙල්ලේ කඩවර යක්ෂ ගොල්ලේ සැඩවතුර වැල්ලේ වැඩව දහරති මොහොද වැල්ලේ අන්තාන අඩවිය පැමිණි මල රජකාරිය කඩවර මෙකහාරිය ඈත දුන්නොත් දොළපිතේනිය ඔන්ත පන්දහසයි සම්බුදු සාර දහසයි කැටුවම දෙදහසයි දෙපිල බැන්දෝ තෙනෝ දහසයි එලි වෙන්න පෙර සිට සවුලා කොඩිය අරගෙන ගජතුන් මැදට පැන එරම් මඩලෙන් ගොටුව ගනිමින
පුතේ මෙතනදී මේ කරන වැඩ කටයුතු සම්බන්ධව මම කෙටි පැහැදිලි කිරීමක් කරන්නම්. මේ අවස්ථාවේදී මේ වැඩ කටයුතු සිදු කරන්නේ පුතේ මම භාවනා ශක්තිය අවසර ඔස්සේ. මේ සම්බන්ධව ශිව මහදේවි හාමුදුරුවන්ගේ අගෝර ශක්තිය සහ මහා කාලිමෑණියන්ගේ චරමුණ්ඩාය ශක්තිය සම්බන්ධව අධ්‍යයනයක් සහ සාධනයක් කරන ගුරුවරු සහ වරම් දරුවෝ මේ සම්බන්ධව දැනුවත් ඇති කියලා මම හිතනවා. මෙතනදී පුතේ මම අධ්‍යයනය කියන වචනෙන් නවතින්න නැතුව සාධනයක් කියන වචනයත් භාවිතා කරන්නේ ලොකු හේතුවක් මත. ඒ ගැන පුතේ මම මෙතනදී සඳහන් කරන්න යන්නේ නැහැ. මොකද වීඩියෝ එක දීර්ඝ වෙන නිසාවෙන් මම අනිවාර්යයෙන්ම ඉදිරි වැඩසටහනකදී මේ සම්බන්ධව කතා කරන්න. ඇත්තටම මේ සම්බන්ධව ආතුර පාර්ශවයට නම් කිසිම අදාළත්වයක් නැහැ මේ අධ්‍යයනය සහ මේ සාධනය සම්බන්ධව. නමුත් පුතේ මේක අවශ්‍ය වෙන්නේ නවක වරම් දරුවන්ට සහ ශක්තිලාභීන්ට. මොකද දරුවනේ මම ශක්තිය අවසර ඔස්සේ වැඩ කටයුතු කරන වීඩියෝ ඔයාලට බලන්න සැලැස්සුවට මම ශක්තිය අවසර සම්බන්ධව දැනුවත් කරන්න තවම පටන් ගත්තේ නැහැ ඔයාලව. වරම් අවසර සම්බන්ධව විතරයි පුතේ තවම මම ඔයාලව දැනුවත් කරගෙන යන්නේ. නමුත් පුතේ මම අනිවාර්යයෙන්ම ඉදිරියේදී ශක්තිය අවසර සම්බන්ධව කතා කරන වැඩසටහන්වලදී මේ ගැන කතා කරන්නම්. ඉතින් ඔයාලට තේරෙන විදිහට ඔයාලට වැටහෙන විදිහට මම ඉදිරි වැඩසටහනකදී මේ දේවල් පැහැදිලි කරලා දෙන්නම්. පුතේ මේ දරුවා හොඳට ඉගෙන ගත්ත යහපත් ගුණවත් දරුවෙක්. හැබැයි මේ දෝෂයන් ආවට පස්සේ මේ දරුවා අධ්‍යාපන අතින් දුර්වල වෙනවා. ඒ වගේම ගෙදර අයත් එක්ක නිකන් නිකරුණේ කේන්ති ගන්නවා. ඒ වගේම ශාරීරික වේදනාවන් හට ගන්නවා. ඒ වගේම තවත් බාහිර ප්‍රශ්න කීපයක් එයාට තියෙනවා. මම මේ දේවල් මෙතන කියන්නේ නැහැ. ඉතින් පුතේ මේ දෝෂයන් මේ දරුවගේ ශරීරයේ ඇඳිරි දාගෙන සීමා බන්ධන කරගෙන තමයි ඉන්නේ. ඉතින් ඒ දේවල් මම ඉවත් කරාට පසුව එයා මට කියනවා මෑණියනි මේ උරයිස් දෙකෙන් අල්ලලා තද කරගෙන ඉඳලා ඇතෑරියා වගේ සැහැල්ලු භාවයක් නිදහස් භාවයක් මට දැනෙනවා දැන්. සහ මේ එයාගේ අර අනිත් තිබ්බ බාහිර ප්‍රශ්නත් විසඳුණා කියලා කිව්වා මට. ඉතින් පුතේ අන්න ඒ දේවල් තමයි සිද්ධ වෙන්න ඕනේ එක දවසක් තුලදී. හරි පුතේ අපි යමු වීඩියෝ එකට.
මේකේ කිලෝ එකක් විතර ගෙනවනේ මේකේ කිලෝ එකම දෙකක් විතර බලන්න. ඇඟේ තියෙන වේදනාව කොහෙද තියෙන්නේ? ඒක සීතලයි මාව ගේනවා. ඈ? ගෑනුවා කියන සීතලයි. පුතේ මේ අවස්ථාවේදී මේ දරුවට අධික සීතලක් එනවා ශරීරය ගැහෙන මට්ටමට එනකම්ම. හැබැයි මෙතන ඉන්න කිසිම කෙනෙකුට එහෙම සීතලක් දැනෙන්නේ නැහැ. මොකද ඒ අවස්ථාව ඊටාම රස්නේ අවස්ථාවක් නිසාවෙන්. හැබැයි මේ දරුවගේ තියෙන දෝෂකාරී තත්වයන් වල ස්වභාවය තමයි පුතේ ඒ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේදී දැක ගන්න පුළුවන් වෙයි ඒ සීතල යටිපතුල් දෙක දක්වා සීමා වෙන ආකාරය. හරි පුතේ අපි යමු වීඩියෝ එකට. දැන් මොකද දැනෙන්නේ? කොහෙද බර? දැන් මොකද දැනෙන්නේ? සීතලයි යට. ඈ? අපෝ දෙනු යටපත් සීතලයි. සීතලයි නේ? දැන් සීතල අඩු වුණාද? අයියෝ ඊට පස්සේ දැන් දැන් සීතල නැද්ද? පුතේ මෙතනදී මම මේ පුහුලේ කපන්නේ කොටස් 3කට. ඉතින් මේක දකින විවිධ ශාස්ත්‍ර ආචාර්යින් කියන්න පුළුවන් මේක වැරදි කියලා. මේ ආකාරයේ වැරදි මෙහෙම කපන්න බෑ කියලා. එයාලගේ පැරණි පොත්පත්වල මෙහෙම මේ ක්‍රමවේදය නැහැ කියලා කියන්න පුළුවන්. හැබැයි පුතේ මේ විශ්වයේ ශාස්ත්‍රයන් බොහෝමයක් තියෙනවා. ඉතින් ඒ ශාස්ත්‍රයන් වලට ආවේනික වූ අවසරයන් තියෙනවා. ඉතින් මම මෙතනදී වැඩ කරන්න පුතේ වරම්මාලාවෙන් වගේම ශක්ති අවසර පැත්තෙන්. ඉතින් මම මෙතන මන්ත්‍ර භාවිතා කරන්නේ නැහැ සහ ඇදුරු ශාස්ත්‍රය මම මෙතන පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් මගේ ක්‍රමවේදයට මගේ දෙවතාවුන් වහන්සේලාගේ අවසර ඔස්සේ තමයි මම මෙතන මේ පුහුලේ කපන්නේ. ඉතින් මේකට යම්කිසි දුර්මත එන්න පුළුවන්. නමුත් මේ සම්බන්ධව ඉදිරි වැඩසටහනක් මම කරන්න බලාපොරොත්තු වෙනවා විශේෂම වරම් දරුවන්ට. මොකද හේතුව මේ වරම් අවසර තියෙන අපෙන් මේ දරුවෝ මේ අසරණ වෙච්ච දරුවෝ බලාපොරොත්තු වෙන්නේ පුතේ එයාලගේ මේ තියෙන ප්‍රශ්න විසඳලා දෙන්න කියන එක තමයි අපෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට අපි මොන විවිධ ආකාරයේ ශාස්ත්‍රයන් වල මොන විදිහට සුදුසුකම් තිබුණත් මේ දරුවෙක්ගේ ප්‍රශ්නයක් විසඳන්න බැරි නම් ඒ දරුවන්ව ස්වයන් මෝහනයකට විතරක් පත් කරනවා නම් ඒක වැරදි පුතේ. ශාස්ත්‍රයේ මොකක් වුණත් අවසරයේ මොකක් වුණත් ක්‍රමවේදයේ මොකක් වුණත් සිද්ධ වෙන්න ඕනේ
එක දවසක් තුළ මේ අසරණ දරුවන්ගේ වේදනාවන් තියෙනවා ප්‍රශ්න ගැටලු තියෙනවා විසඳෙන්න ඕනේ. හැබැයි මෙහෙමයි. ප්‍රශ්න විසඳෙනවා කියලා කියන්නේ පුතේ බාහිරින් පේන ඒ කියන්නේ මේ දෝෂාන්ධකාරයන් නිසාවෙන් තියෙන ශරීර වේදනා එතකොට හිර වෙලා තියෙන වරම් අවසර ඒ දේවල් සැකසෙන්න ඕනේ කියන එක මම මේ කියන්නේ අනිත් දේවල් එක දවසක් තුළ එවල පේන්න සැකසන්න බෑ ඒක ක්‍රමයෙන් තමයි ඒක වැඩි දියුණු වෙන්නේ කියන්නේ උදාහරණයකට කිව්වොත් මම ව්‍යාපාරයක් නම් ඒ ව්‍යාපාරය දියුණුව පුතේ මට එක දවසකින් පෙන්වන්න බෑ. ඒකේ දියුණුව පේන්නේ පුතේ ටික දවසක් ගියාම. ඔයාලට තේරෙනවා ඇති පුතේ මම මේ කියන කාරණාව ගැන. ඉතින් මම මේ කියන්න හදන්නේ පුතේ ශාස්ත්‍රයේ මොකක් වුණත් ක්‍රමවේදය මොකක් වුණත් අදාළ ආතුරයව ස්වයන් මෝහනයකට නෙවෙයිපත් වෙන්න ඕනේ හරියාකාරව එයාගේ ප්‍රශ්න තමයි විසඳෙන්න ඕනේ පුතේ. ඉතින් ඒක නිසාවෙන් මම හිතනවා මේ පොහොලේ කපන එක කවුරුත් ප්‍රශ්නයක් කරගන්නේ නැති වෙයි කියලා. හරි පුතේ අපි යමු ඉදිරි වීඩියෝ එකට. පුතේ ඔයාලා මේ දකින්නේ මේ කාමරය තුල ඇඳිරි දමාගෙන සීමා බන්ධනය වෙලා ඉන්න දෝෂයක් ඉවත් කරන ආකාරය. හැබැයි පුතේ මේක දකින බාහිර පුද්ගලයෙකුට හිතෙන්න පුළුවන් මේ පොහොල් ගෙඩියක් ලෑල්ලක් උඩ තියාගෙන ගිරේට දෙහි ගෙඩියක් තියාගෙන ගිරේ චුට්ටක් එහෙට මෙහෙට කැරකෙව්වා කියලා. ඉතින් මේ දෝෂ ඉවත් කරන්න පුළුවන්ද? එහෙම අවසර තියෙනවද? එහෙම බලයක් තියෙනවද කියලා හිතෙන්න පුළුවන්. හැබැයි පුතේ මම මේ වැඩ කටයුතු කරන්නේ සිහිවරම් මාලාවෙන් සහ ශක්තිය අවසර ඔස්සේ. ඉතින් මට ලැබුණු මට ආවේනික වූ ශක්තිය අවසර සහ සිහිවරම් මාලාව ඔස්සේ තමයි මම මේ වැඩ කටයුතු සිද්ධ කරන්නේ. ඉතින් මේ සම්බන්ධව ඉදිරි වැඩසටහනකදී ඔයාලට පැහැදිලි කරන්නම්. මොකද මේ වීඩියෝ එකේදී කියන්න බෑ මේ සම්බන්ධව වීඩියෝ එක දීර්ඝ වෙන නිසාවෙන්. හරි පුතේ අපි යමු වීඩියෝ එකට.
මේ දොරකඩ තියෙන පුහුල් ගෙඩියත් පුතේ කාමරයේ තියෙන පුහුල් ගෙඩියට සම්බන්ධයි. හේතුව කාමරයේ තියෙන දෝෂය ඉවත් කරනකොට මේ දොරකඩ තියෙන පුහුල් ගෙඩිය හරහා තමයි පුතේ ඉවත් කරන්නේ. ඒක මම ඔයාලට ඉදිරියේදී කියන්නේ ක්‍රමවේදය සම්බන්ධව පැහැදිලි කරන්නම් ඉදිරි වීඩියෝ එකකදී. මොකද හේතුව ඒකත් කරන්න පුතේ ශක්තිය අවසර වලින් සහ සීවරම් මාලාවෙන්. මොකද හේතුව මේ කාමරේ ඉවත් කරනකොට ඒ භූමියේ සීමාව කොහෙවත් හතරට කොනේවත් ඒ නිවසියන් තුලවත් ඒ දෝෂය රැඳෙන්න බෑ. ඒ රැඳෙන්න බැරි වෙන්න තමයි පුතේ අදාළ භූමියෙන්ම ඉවත් වෙන්න ඕන නිසා තමයි අර දොරකඩ පුහුල් ගෙඩියක් තියලා ඒ අදාළ ක්‍රමවේදය ඔස්සේ ඒ දෝෂය ඉවත් කරන්නේ. හරි පුතේ. අපි යමු ඉදිරි වීඩියෝ එකට. පුතේ ඔයාලා මෙතනදී දකිනවා මම පුහුලේ කපපු ගමම කඩුල්ලට යනවා. ඒ යන්නේ පුතේ අර පිටමන් කරන දෝෂය අනවරම් මාලාව ඔස්සේම ඉවත් කරන්න ඕන නිසා. ඉතින් මේක මේ ගුරුවරයා කරනවා කියලා වරම් දරුවා විසින් කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද හේතුව තමන්ගේ අවසර ඥාති දේවතාවුන් වහන්සේලා අරගෙන එන අවසර පැතිකඩයන් ඔස්සේ තමයි මේ දේවල් කරන්න ඕනේ පුතේ. දැක බලාගෙන කරන්නන් වාලේ කරලා හරියන්නේ නැහැ මේවා. ඕල් පයින් බබ අර අයියට මොකද කියන්නේ අහන්න අහලා හයියෙන් කියන්නේ පුතේ ඔයාලට දැන් මෙතනදී ප්‍රශ්නයක් එන්න පුළුවන්. බන්ධන කැපුණට පස්සේ කොහොමද ආපහු ශරීරයේ වේදනාව හටගන්නේ කියලා. මෙහෙමයි. මට හම්බෙච්ච ගොඩක් දරුවන්ගේ ප්‍රශ්න විසඳන්නකොට පුතේ ඉස්සල්ලාම තියෙන බන්ධනය කපනකොට ඔන්න තවත් දෝෂයක් ඉදිරිපත් වෙනවා. ඒ දෝෂය කපනකොට තවත් ඇඳිරි දාගෙන ඉන්න දෝෂයක් එළියට එන්න ගන්නවා. ඒ කියන්නේ පේන්න ගන්නවා. ඒ කියන්නේ පේන්න ගන්නවා කියලා කියන පුතේ මට පේනවට අමතරව ඒ දරුවගේ ශරීරයේ වේදනාව හට ගන්නවා, කොරවීම වෙනවා, අපහසුතාවයන් වලට පත් වෙනවා. ඉතින් ඒක එක කපනකොට තමයි පුතේ එක එක දෝෂයන් එළියට එන්න ගන්නෙ. උදාහරණයකින් මම පැහැදිලි කරන්නම්. අපි හිතමුකෝ යම්කිසි පෙට්ටියක ඇසුරුම් කරලා තියෙන බිස්කට් පැකට් එකක් උඩට ගන්නකොට තමයි ඊළඟ බිස්කට් පැකට් එක පේන්න ගන්න. ඒක ගන්නකොට තමයි පුතේ තුන්වෙනි බිස්කට් පැකට් එක පේන්න ගන්න. අන්න ඒ වගේ තමයි පුතේ එක බන්ධනයක් කපනකොට අනිත් බන්ධනයේ තියෙන දෝෂය බැඳිච්ච දෝෂය පේන්න ගන්නවා. ඒ වගේම කියන්න ඕනේ දරුවනේ දැන් මෙතනදී විවිධ අයගේ විවිධ මත තියෙන්න පුළුවන්. ඉතින් එක පාරණම් ඉවර කරන්නේ එක පාරණම් කපන්නේ ඔය ඔක්කොම එකට එකතු කරලා කපන්න පුළුවන් කියලා. නැහැ පුතේ. මම මෙතනදී ඔයාලගෙන් ඉල්ලන්නේ එක වරුවක් විතරයි. එළි වෙනකොට මම මේ සියල්ල ප්‍රශ්න විසඳනවා කියලා. ඉතින් ඒ ආකාරයටම එළි වෙනකොට ඒ ප්‍රශ්න ටික විසඳනවා. හැබැයි මම හොඳට සූක්ෂමව සහ කල්පනාවෙන් අවබෝධයෙන් තමයි පුතේ මේ ප්‍රශ්නේ එකින් එකට හොයා බලලා විසඳන්නේ. ඉතින් එතකොට තමයි පුතේ අර එක දවසක් තුල ඒ සියල්ල විසඳන්න පුළුවන් කියන තැනට එන්න පුළුවන් වෙන්නේ. මම මේ කාරණාව මේ තරම සංකීර්ණව කතා කරන්න හේතුව තමයි පුතේ මට ගොඩක් දරුවෝ කතා කරනකොට කියන දෙයක් තමයි මේ මෑණියනි මට තියෙන්නේ මේ පොඩි ප්‍රශ්නයක් පොඩි බන්ධනයක් තියෙන්නේ මට ඒක කපලා ඉවත් කරගන්න පුළුවන්ද කියලා කොහොමද පුතේ ඒ අදාළ ආතුරයා හෝ ඒ අදාළ වරම් දරුවා විසින් දෝෂයකට භාජනය වෙලා ඉන්න අවස්ථාවේදී එයා කොහොමද තීරණය කරන්නේ පොඩි දෝෂයක් තමයි තියෙන්නේ පොඩි බන්ධනයක් තමයි තියෙන්නේ කියලා නැහැ පුතේ මම මේ උදාහරණ සහිතව පෙන්නුවේ අන්න ඒකයි සමහර විට මෙහෙමයි පෙන්වන්නේ පොඩි දෝෂයකින් වෙන්න පුළුවන් පොඩි රෝග වෙන්න පුළුවන් පොඩි අවස්ථාවන් වෙන්න පුළුවන් ඒ දරුවට පෙන්눔 කරන්නේ හැබැයි එයා තමයි මූලිකවම ඇඳිරි මාලාව දාගෙන ඉන්නේ හැබැයි යට තමා පුතේ තියෙන්නේ ඊට යටින් තමයි බලවත්ම දෝෂ ටික තියෙන්නේ. හැබැයි ඒක පේන්න විදිහක් නෑ පුතේ. අර පොඩි දෝෂයක් වහගෙන ඉන්නේ. එතකොට වරම් දරුවා හෝ ආතුරයා විසින් හිතනවා මට තියෙන පොඩි ප්‍රශ්නයක් කියලා. ඉතින් ඒක කපා ගන්න මේ දරුවෝ යනවා දේවාල 7 කිව්වොත් මම නිවැරදි. මොකද හේතුව
දෙහෙගෙඩි 7ක් කපන්න නැත්නම් දෙහෙගෙඩි 3ක් කපන්න. සමහර දරුවෝ මට එහෙම කියනවා මෑණියනි මට දෙහෙගෙඩි 3ක් කපා ගන්න ඕනේ. මට දෙහෙගෙඩි 7ක් කපා ගන්න ඕනේ කියලා ගානත් එක්කම මට කියනවා. නැහැ පුතේ කවමදාකවත් බලාපොරොත්තු වෙන්න එපා මගෙන් නම් ඒ ආකාරයට. මොකද හේතුව දෙහෙගෙඩි 3කින් දෙහෙගෙඩි 7කින් කපලා ඉවත් කරන්න පුළුවන් පැතිකඩවලුත් තියෙනවා. එක දෙහෙගෙඩියකින් මුඛවරන් ඔස්සේ කපලා ඉවත් කරපු දෝෂයනුත් තියෙනවා පුතේ. හැබැයි ඒක සීමා සහිතයි. මෙතනදී මේ දේවල් කරන්න පුතේ එක් එක් කැපිලි ද්‍රව්‍ය වලින් එක් එක් අවසරයන් ඔස්සේ එක් එක් පැතිකඩයන් වලට. ඉතින් මං හිතනවා මේක ඔයාලට පැහැදිලි ඇති කියලා සහ විශේෂම වරම් දරුවන්ට තමන් කරන වැඩ කටයුත්තක් තමන් බාරගත්ත වැඩ කටයුත්තකදී තමන් දැනගන්න ඕනේ හොඳ සූක්ෂමව අවබෝධයකින් ඒ ආතුරයාගේ හෝ වරම් දරුවගේ පැතිකඩ තේරුම් ගන්න. ඒ තියෙන ප්‍රශ්න තේරුම් ගන්න. උඩින් පේන දේ හිතලා විතරක් උඩින් පේන දේ කපලා විතරක් නිකන් ඉන්න එපා. හැම වෙලාවකම බලන්න මේ ප්‍රශ්නේ මෙතනින් ඉවරද? තවත් හොයලා බලන්න. සූක්ෂමව හොයලා බලන්න. එකින් එකට හොයලා බලන්න. එතකොට තමයි පුතේ ඔන්න ඔය එක දවසක් තුලදී ඉවර කරන්න පුළුවන් වෙන්නේ අදාළ ආතුරයාගේ හෝ වරම් දරුවගේ ප්‍රශ්නේ. තව කරනවක් කියන්න ඕනේ මේ මෙතන ඉන්න මේ වීඩියෝ එකේ ඉන්න දරුවගේ ප්‍රශ්නයක් තිබ්බ පුතේ මේ ඇඟිලි කකුලේ ඇඟිලි උඩට නැමුවත් දැනෙන්නේ නැහැ. එක් අවස්ථාවකදී මෙයාගේ කකුල පිච්චිලා තියෙනවා. පිච්චුනහම දැනිලා නැහැ. නමුත් පස්සේ මෙයාට මේ නිකන් කළු පාට මොකද්ද මේ ඇලිලා තියෙන්නේ කියලා බලන්න පතුරු ගහලා තියෙනවා කකුලේ ඇඟිල්ල. ඇඟිලි පතුරු ගහනකොට තමයි ඒක අර දැනිලා තියෙන්නේ මේ කියන්නේ එයා දැකලා තියෙන්නේ මගේ මේ කකුල පිච්චිලානේ කියලා. ඒ තරම්ම මේ කකුලේ ඇඟිලි වැඩ කරලා නැහැ. පස්සේ මම මේ දෝෂයන් කකුල් වලින් ඉවත් කරනකොට පුතේ ඒ කියන්නේ ශාරීරික දෝෂයන් මම පාද වලින් තමයි ඉවත් කරන්නේ බොහෝ දුරට. ඒ අවස්ථාවේදී මම ඇඟිලි කොනිත්තල බලනවා, ඇඟිලි නමල බලනවා. ඒ අවස්ථාවේදී යා කියනවා කෑ ගහලා රිදෙනවා ආයි රිදෙනවා කියලා කියනවා. ඒ කියන්නේ යාට ඒ ඇඟිලි දැනෙන්න ගන්නවා කියන එක. ඔයාලට මේ වීඩියෝ එකෙන් දැක ගන්න පුළුවන් වෙයි. හරි පුතේ. අපි යමු මේ වීඩියෝ එකට. දැන් මේ දැවිල්ල මොකද කඩේ කනවා කියන්නේ ඒක නැද්ද චුට්ටක් වන්දද දැන් කකුල දැනෙනවද දැනෙනවද හොඳට දැනෙනවද දැනෙනවද හොඳට දැනෙනවද චුට්ටක් වන්ද ඉරිගැටිල්ලක් නැහැ ඉරිගැටි තේරෙනවා ඉරිගැටි තිබ්බට නොතේරීම තිබ්බේ නේද දැන් මේ කකුල ඒක මේකට වඩා පොඩ්ඩක් අඩුයි අර. අර එහෙම කරනකොට තේරෙනවා. කට වෙලට මට වුණාට අපියක් කියන්නේ අත් දෙන්න පොඩ්ඩක් කියන්න දැන් මේ කකුල මේ තේරෙන හැම රට්ටු කරනවා තේරෙනවා ඒ ඇඟිලි විකරිනවද ඒක තේරෙනවා හරි දැන් වේදනාවක් නෑ ඔය විදිහට යලා තේරෙන හොඳ පොවිලියක් තේරෙන ඉරිගාටිය තියෙනවා ඉරිගාටිය තියෙනකොට අර වෙන මොනවාරි ඇඟි හැප්පෙනවා වගේ තේරෙනවා වෙනදට මොකක්ද තිබ්බ ප්‍රශ්නේ ඒක තමයි බලන්න ඒ කියන්නේ තේරෙන්නේ නැති එකද දැන් තේරෙනවා ඒ කියන්නේ මොකක්වත් දුන්නත් තේරෙන්නේ නැහැ වාරයගෙන මාර්කේට කකුල පිටිය දෙන දන්නේ නැහැ මොකද අවර්ත මේ ළඟදී පිළිගැලක් කරලා දින කකුල පිටියට වම්ලන්නේ නැහැ දීපත් එක්ක මම කියලා නියම කැලලක් කියලා ඕලෑම මෙහෙම ඇවිල්නේ මම කැලලම කරුවල මම කැලල යන මම බින්කගියක් දිවන්නේ පිටිලාවත් දැනුන්නේ නැහැ
මේ ඇඟිල්ල මේ ඇඟිල්ල මම ඉතින් දෙරොට පැලක් දෙලා වෙනවා පට්ටේ වගේ ගාලා ගලවලා දැම්මා. තනිකර ගලවලා තියෙන හැම හැල්ල ගැලවිලා. ඒක එතකන් පිච්චිලා තිබිලා තියෙන්නේ. ඒ කියන්නේ දැන් දැනනවද ඒවට? දැන් දැනනවද? දැන් මාකට ඇඟිල්ල අල්ලලා දින්නේ. දැන් මොකද බලන්නේ? මේ දරුවට තිබ ප්‍රශ්න තමයි දරුවනේ මේ බඩේ ගුලියක් එහෙට මෙහෙට පෙරලෙනවා. ඊට අමතරව ඒ ගුලිය පෙරලිලා ඒත් එක්කම යටිබඩේ දෙපැත්තෙන් කොරවීමක් සිද්ධ වෙනවා. ඊටත් අමතරව මෙයාගේ මේ කොන්ද කැක්කුමක් තිබ්බා සහ කකුල් වල කැක්කුමක් තිබ්බා. ඉතින් මේ දරුවගේ මේ ප්‍රශ්නේ සාමාන්‍යයෙන් දකින කෙනෙකුට හිතෙන්න පුළුවන් මේක සාමාන්‍ය ලෙඩක් නේ මේකට වෛද්‍ය ප්‍රතිකාර ගත්තා නම් හරි කියලා. නැහැ පුතේ. මේකත් යම්කිසි දෝෂකාරී තත්වයන්. හැබැයි මේ දරුවගේ ඇඟ සලිත වීමක්වත් කිසිම වෙනත් බාහිර පෙනුමක් කියන්නේ දෝෂයක් විසින් කරන දෙයක් කියලා හඳුනා ගන්න කිසිම දෙයක් තිබුණ නැහැ. මේ ගෙදර සියලු දෙනාට මෙහෙමයි. නමුත් පුතේ ඇඳිරි කපලා බන්ධන කපල සීමා කැපුවට පස්සේ මේ දරුවන්ගේ අර බඩේ පෙරලෙන ගතිය ඊට පස්සේ කොර වෙන ගතිය කොන්ද වේදනාව කකුල් කැක්කුම් ඒ සියල්ලක්ම නැති වෙලා කිසිම ප්‍රශ්නයක් නැතිව යහපත් අතට හැරුණා. එතකොට ඔයාලට පේනව නේද මේක සාමාන්‍ය තත්වයක් නෙමෙයි මේක දෝෂාන්ධකාරයක් නිසාවෙන් හටගත්ත ගැටලුවක්මයි කියලා. ඉතින් පුතේ මෙතනදී මම කියන්න ඕනේ ගොඩක් කට්ටිය හිතනවා මේවා සාමාන්‍යයෙන් නිකන් අර මේ නිකන් එන රෝග ඒක කර්මජ රෝග වගේ කියලා හඳුන්වන්න පුළුවන්. නෑ පුතේ මේ මම කලිනුත් කිව්වා කර්මජ රෝග කියන එක මේක නෙවෙයි. මේ දේවල් කියන්නේ කර්මජ රෝග කියලා අපි හඳුන්වන්නෙම කර්මයත් එක්ක එන ප්‍රතිඵලයක්. නමුත් මේකදී වෙන්නේ පුතේ දෝෂකාරී තත්ත්වයන් නිසාවෙන් හටගන්න එක් වේදනාවක්. ඒ වගේම කියන්න ඕනේ පුතේ මේ දේවල් මේ ආකාරයට ඉවත් කරගන්න පුළුවන් වෙන්නේ මේ දරුවගේ මේ වැඩ කටයුත්ත කරන්න මට මහ ලොකු වෙලාවක් ගියේ නැහැ. හැබැයි දරුවනේ මේ දේවල් ඒ ආකාරයටම කරගන්න අවසර තමයි තියෙන්න ඕනේ. මගෙන් වැඩ කරගත්ත ගොඩාක් දරුවෝ දන්නවා මම සාමාන්‍යයෙන් භූමියට ඇවිල්ලා වැඩ පටන් ගන්න කෙනෙක් නෙවෙයි. භූමියට ඇතුල් වෙන්නත් කලින් අදාළ භූමියේ සීමාවන්ම බන්ධනය කරගෙන, ඒ කියන්නේ මගේ සීමාවට අරගෙන, මගේ යටතට අරගෙන වැඩ පටන් අරගෙනම තමයි මම මේ නිවසට ඇතුල් වෙන්නේ, භූමියට ඇතුල් වෙන්නේ. ඉතින් නිවසියන්ටත් පේන්නම තමයි පුතේ මම ඒ අදාළ වැඩ කටයුතු කරගෙනම එන්නේ. ඒ කියන්නේ නිවස පරීක්ෂා කරගෙනම, භූමිය පරීක්ෂා කරගෙනම තමයි පුතේ මම එන්නේ. ඉතින් ඒ දේවල් ඒ ආකාරයට කරගන්න නිසා තමයි පුතේ අර මට එක් දවසක් තුලදී මේ වැඩ කටයුතු සාර්ථකව නිම කරගන්න පුළුවන් වෙන්නේ. හැබැයි ඒ දේවල් නිකන් අර දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් එහෙනම් මමත් මේ විදිහටම කරා නම් හරිනේ කියලා. නැහැ පුතේ. ඒකටත් අවසර තියෙන්න ඕනේ සහ පේන මාලාව තියෙන්න ඕනේ. හරි පුතේ අපි යමු වීඩියෝ එකට.
ගවුම් පොඩ්ඩක් ඇදලා ගන්න ඊට පස්සේ ගවුම් ඇදලා ගන්න මල්ලි
දරුවනේ මේ දෙහි කපන අවස්ථාව ඔයාලට ඇත්තටම මේ මීට කලින් දැකලා නැති වෙන්න පුළුවන්. නැත්තම් දැකලා තියෙන්න පුළුවන් දුර්ලභ වෙන්න පුළුවන්. පුතේ මේක විශේෂ අවස්ථාවක්. මොකද හේතුව මේක මේ ආකාරයට කැපුවේ නැත්තම් අනිවාර්යයෙන්ම මේ ශරීරයේ ඉන්න දෝෂය ඉවත් කරන්න අමාරුයි. ඉතින් ඒක නිසාවෙන් එයාගේ බල හීන වෙන විදිහට එයාව අනිවාර්යයෙන්ම අදලා ගන්න පුළුවන් උපරිම යහපත්ම විදිය. කියන්නේ මගේ පැත්තෙන් ගත්තොත් ඊටාම සුදුසු විදිය තමයි මේ කරන්නේ මේ කරන පිළිවෙල. ඉතින් ඔයාලට මේ සම්බන්ධව ප්‍රශ්නයක් එන්න පුළුවන් මේක මේ විදිහට කරන්න පුළුවන්ද කියලා. මං අර කලින් කිව්වා වගේ මේකත් පුතේ ශක්තිය අවසර වසී කරන දෙයක්. හොඳින් බලන්න හොඳින් මේ සම්බන්ධව අධ්‍යයනය කරන්න. මේක මේ කොහොමද මේක මෙහෙම වෙන්නේ කියලා. ඒක පුතේ ඒ දෝෂය තියෙන తත්වය සහ දෝෂයේ ක්‍රියාකාරීත්වය හොඳින් දැක බලාගෙන තමා පුතේ ඒ දෝෂය ඉවත් කරන්න ඕනේ පිළිවෙල මේ කරන්නේ. ඊට අමතරව පුතේ ඔයාට ඉදිරියේදී බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ වීඩියෝ එකේදීම බලා ගන්න පුළුවන් ඒ දරුවන්ට සුව වෙලා තියෙන විදිහ. ඒ දරුවම කියනවා. ඒ දරුවන්ගේ කටහඬින්ම කියනවා එයාලට වෙච්ච යහපත, එයාලට වෙච්ච සුවය ගැන. මේ දරුවා මේ වීඩියෝ එකේදීම ඔයාලට දැක ගන්න පුළුවන්. ඒ දරුවා කිසිදු අපහසුතාවයක් නැතුව මේ කකුල් නමලා ඉඳ ගන්නවා, නැගිටිනවා. ඒ දේවලුත් මේ වීඩියෝ එකේදී බලා ගන්න පුළුවන් පුතේ. දගනන් කියන්නේ දැන් මෙහෙම ඉඳගෙන නැගිටින්න බෑ. මේ විදිහට ඉඳගෙන නැගිටින්න බෑ. බලන්න. ඔය විදිහට දැනගන්න. බලපුවින් අන්න හරි. ඔයාලට අපහසු වුණ අවස්ථා බලන්න. මේ බම්බු දෙනවා. ඒක ගලවන්න ඔක්කොම. ඔය බම්බු ඉඳගන්න බෑ මට. චුට්ටක්වත් වේදනාවක් නැහැ. චූටි අපහසුතාවයක් නැහැ. ඊට මේක වාඩින් බෑ කියලා. ඔව් මම වාඩින් බෑනේ ගම්පුයි. ඒ කියන්නේ පාත වැඩි නිසා. කකුල නවන්න බෑ. දැන් මේ කකුල මෙන්න මේ විදිහට නවලන්න වාඩින්නේ නැහැ. මෙන්න මේ කකුල දෙක.
දරුවනේ ඔයාලා මේ දකින්නේ මම මේ වැඩ කටයුතු කරපු දරුවගේ අම්මගේ දෝෂයන් ඉවත් කරනවා. හැබැයි මේක සිද්ධ වෙන්නේ මේ අම්මගේ ගෙදරදී. කියන්නේ මේ අම්මා ජීවත් වෙන්නේ ඒ දරුවගේ මල්ලිත් එක්ක. ඉතින් මල්ලිගේ ගෙදර. ඉතින් ඒ ගෙදර තියෙනවා පුතේ ගොඩක් දෝෂාන්ධකාරයන් සහ කරපු විනබන්ධනයන්. ඉතින් ওই වගේ ප්‍රශ්න ගොඩාක් තිබ්බා. ඉතින් ඒ භූමියේ තියෙන ප්‍රශ්න විසඳන්න නැතුව ඒ ශරීරවල වල තියෙන ප්‍රශ්න විසඳන්න බැහැ පුතේ. බැහැ නෙවෙයි සුදුසු නැහැ. ඉතින් ඒක නිසාවෙන් ඊට පසුදින ඒ මල්ලිගේ නිවසේදීත් ඒ භූමියේ තියෙන ප්‍රශ්න විසඳලා එයාලගෙත් ප්‍රශ්න ගොඩක් තිබිලා විසඳුවා. ඔයාලට මෙතනදී දැක ගන්න පුළුවන් මේ වයසක අම්මගේ මට මුලින්ම කතා කරනකොට කිව්වා මේ වයසක අම්මා හරිම මුරණ්ඩුයි. කේන්ති යන ස්වභාවය වැඩි. ඊට අමතරව අර පිරිසුදුභාවයෙන් ටිකක් අඩුයි. ඒ කියන්නේ එයාලා පිරිසිදු කරන්න හැදුවත් එයා ඒකට කැමති වෙන්නේ නැහැ කියලා. ඊට අමතරව මේ යම් කිසි විදිහකට මැරුණ අයගේ නම් කිය ඉන්නවා. ඊට අමතරව මෙයාගේ මූණ පිච්චිලා වගේ, ඒ වගේම කකුලේ තුවාලයක් තිබ්බා මෙයාගේ. ඉතින් ওই වගේ ප්‍රශ්න ගොඩක් එයාලා කිව්වා. ඊට පස්සේ මම මේ භූමියට ගියාට පස්සේ පුතේ ඇත්තටම ඒ අම්මගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒක මම දැක්කා. ඒ කියන්නේ බාහිරින් නෙවෙයි මම මේ කියන්නේ গুপ্ত පැත්තෙන්. ඉතින් එයාගේ අමනුෂ්‍ය දෝෂයන් කීප දෙනෙක්ම හිටියා. ඒ කියන්නේ පුතේ එයාගෙම ඥාති වෙන අය, එයාගෙම දරුවන් වෙන අය, ඒ කියන්නේ සහ එයාගේ අම්මා කෙනෙක් වෙන කෙනෙක් වගේ ඕන් ওই වගේ පැතිකඩවල් ගොඩක් තිබ්බා. ඉතින් මම ඒ දේවල් ඒ සියල්ලක්ම එක දවසක් තුළ එයාගේ ඉවත් කරා. ඊට පස්සේ මෙයාගේ මුහුණ පැහැදිලි වෙන්න ගත්තා කිව්වා. ඊට පස්සේ මෙයා ඒ කියන්නේ මම මේ වැඩ කටයුතු කරාට පස්සේ ඊට පස්සේ යම් කිසි විදියට හොඳ ඒ කියන්නේ අර එයා හිටපු තත්වෙන් ගොඩාක් දුරට හොඳ තත්වයේ තමයි මෙයාගේ පෙන්눔 කරන්න කියලා තමයි ඒගොල්ලෝ කියලා තියෙන්නේ. මේක එයාලගේ කටහඬින්ම කියන අවස්ථාව තියෙනවා, ඔයාලට අහන්න පුළුවන්. ඊට අමතරව පුතේ මේ දරුවගේ ඒ කියන්නේ මේ වයසක අම්මගේ පුතාගේ ඔය කියන දරුවගේ මල්ලිගේ කකුලේ වේදනාවක් තිබ්බ පුතේ, දකුණු කකුල පිටිපස්සේ. ඒ වේදනාව මේ එන්නේ හරිම අමාරු විදිහට කකුල නමන්න බැහැ කියලා. ඊට අමතරව මෙයාගේ මේ ඇඟිල්ලෙත් පොඩි ප්‍රශ්නයක් තිබ්බා. නමුත් පුතේ ඒ දේවල් සුව කරන විදිහ, ඒ දෝෂයන් ඉවත් කරන විදිහ අපිට වීඩියෝ කරගන්න විදිහක් තිබුණේ නැහැ. මොකද මං හිතන්නේ මෙමරි ෆුල් මොන හරි ප්‍රශ්නයක් තමයි තිබ්බේ. මට ඒ දරුව කිව්ව වීඩියෝ කරගන්න විදිහක් නැහැ මෑණියනේ කියලා. ඉතින් හැබැයි පුතේ මෙතනදී මම ඔයාලට කිව්වා මතක ඇති මේ දරුවගේ ඒ කියන්නේ ওই මල්ලිගේ කියන කෙනාගේ කකුලේ පිටිපස්සේ කියන්නේ දණහිස පිටිපස්සේ සහ ඇඟිල්ලේ ප්‍රශ්නයක් තිබ්බා කියලා. ඇඟිල්ල පුතේ නවන්න බෑ. ඒ කියන්නේ අර නිකන් හයි වෙලා වගේ තියෙන්නේ. හැබැයි ඒක දෝෂයක් නිසාවෙන් තමයි මේ ප්‍රශ්නේ තිබ්බේ. මම මේ දෝෂي ඉවත් කරාට පස්සේ මෙයාගේ ඇඟිල්ල නමන්න දිගාරින්න පුළුවන් වුණා. ඉතින් මම මේක කියන්නේ පුතේ කෙනෙකුට හිතෙන්න පුළුවන් ඇඟිල්ලකනේ ඒක ඕක සාමාන්‍ය දෙයක් නේ, ඇඟිල්ලක ඔය ඇඟිල්ලන් නමන්න බෑ කියලා කියන්නේ ඕක කොහේ කමක් නැහැ, තියෙනවා ගැටලුවක් නැහැ කියලා. නෑ පුතේ, ඇඟිල්ලේ තියෙන ඒ ඇඟිල්ල නමන්න බැරි නම් ඒක දෝෂයක් නම් ඒ දෝෂයට පුළුවන් පුතේ ඒ අදාළ පුද්ගලයාගේ මනස පාලනය කරන්න. ඒ කියන්නේ අපි හිතමුකෝ මෙහෙම දෙයක්, ඇඟිල්ලේ දෝෂය තිබ්බට එයා සම්බන්ධ වෙන්නේ පුතේ ඒ ශරීරයටමනේ. එතකොට ඇඟිල්ලේ නම් ප්‍රශ්න තියෙන්නේ, හැබැයි එයාගේ මනස ඒ දෝෂය විසින් පාලනයට අරගෙන තමයි තියෙන්නේ. ක්‍රියාකාරීත්වය වෙන්නේ ඇඟිල්ලේ විතරයි. ඒ කියන්නේ ඇඟිල්ලට තමයි හානි වෙන්නේ. ක්‍රියාකාරීත්වය ශරීරයටම වෙනවා. නමුත් විශේෂයෙන් හානිය තියෙන්නේ ඇඟිල්ලට. ඒකනේ ඇඟිල්ල නමන්න දිගාරින්න බැරි. හැබැයි එයාගේ මනස පාලනය කරනවා හරි අපූර්වට. ඉතින් ඒ සම්බන්ධවත් මම ඉදිරියේදී වැඩසටහනක් අරගෙන ඉන්නම් පුතේ, සාක්ෂි සහිතවම. මොකද පුතේ මම හැම වෙලේම දෙයක් කියනවා නම් කියන්නේ ඒක ඔප්පු කරගන්න පුළුවන් විදිහට සාක්ෂි ඇතුව. හරි, අපි යමු වීඩියෝ එකට. ඔයාලට මෙතනදී ඇහෙනවා ඇති පුතේ මේ අම්මා කියනවා මේ එයාගේ වේදනාව ඒ වෙලාවේ, ඒ කියන්නේ මම මේ වැඩ කටයුතු කරන වෙලාවේදී විලුඹේ තියෙන්නේ කියලා. ඒකට හේතුව තමයි පුතේ මම සාමාන්‍යයෙන් ඕනම කෙනෙක්ගේ වැඩ කටයුත්තක් කරනකොට දෝෂ නිසාවෙන් හැදිලා තියෙන වේදනාවෙන් ඉවත් කරනකොට එයාලට දැනෙන්න තමයි පුතේ ඉවත් කරන්නේ. එතකොට ඒ අදාළ පුද්ගලයාම, ඒ අදාළ ආතුරයම කියනවා දැන් මෙතන මෑණියනේ, මෙතන මෑණියනේ කියලා එයාලම පෙන්නනවා.
ඉතින් එහෙම එයාලටම දැන් දැනෙන්නේ නැතුව පුතේ මම අයින් කරා කියලා කිව්වට ඕන කෙනෙකුට ඒක කියන්න පුළුවන් නේ. නමුත් මම ඒ ආතුරයට දැනෙන්න තමයි පුතේ දෝෂයන් නිසා තියෙන වේදනාවන් ඉවත් කරන්නේ. ඒ වගේම දරුවනේ ඔයාලට පේනවා ඇති මම නූලකට ගැට කීපයක් දාගෙන පූල් ගෙඩියකට සම්බන්ධ කරගෙන අදාළ විදිහට මෙතන වැඩ කටයුත්තක් කරනවා. ඉතින් මේ දේවල් කරන්න පුතේ මම ශක්තිය අවසර ඔස්සේ. හැබැයි දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් ශක්තිය අවසර ඔස්සේ කරනවා නම් මොකටද පුහුල් භාවිතා කරන්න කියලා. නැහැ පුතේ ශක්තිය අවසර ඔස්සේ වැඩ කටයුතු කරත් සමහර අවස්ථාවලදී පුහුල් දෙහි අහු කියන කැපිලි ද්‍රව්‍ය පාවිච්චි කරනවා. ඒ කියන්නේ පෝල් වගේ තැඹිලි වගේ දේවල් පාවිච්චි කරනවා. ඉතින් ඒ සම්බන්ධව මම ඉදිරි වැඩසටහනකදී ඔයාලට පැහැදිලි කරන්නම්. හරි දරුවනේ යමු වීඩියෝ එකට.
මේ වත්තට නායක හිමන්ද? ඔව් අර අතන්ට එනවා. එනවා? තවටත් එනවද? දවල්ට තමයි ආවේ. දරුවනේ ඔයාලට මෙතනදි පේනවා ඇති මම මේ හතර කොනේ ඒ කියන්නේ භූමියේ නෙවෙයි නිවසේ හතර කොනේදී යම් කිසි වැඩ කටයුත්තක් කරනවා. ඒ කරන්නේ පුතේ ඒ ගෙදර ඒ දරුවන්ට ඉෂ්ට දේවතාවුන් වහන්සේලාට සීමා වෙච්ච බන්ධනයක් ඉවත් කරන එකක්. හැබැයි මේක මේ හැම ගෙදරකටම කරන්න ඕන කියලා එකක් නැහැ. අදාළ විනය සහ අදාළ බන්ධනේ හැටියට තමයි පුතේ එක් එක් ක්‍රමවේද අනුගමනය කරන්නේ. ඉතින් මේ බන්ධනේ ඉවත් කරේ නැත්තම් පුතේ ඒ දරුවන්ට කවදාකවත් යහපතක් ඒ කියන්නේ ආර්ථික පැත්තෙන් කිසිම සහනයක් වෙන්නේ නැහැ. ආශිර්වාදයක් වෙන්නෙත් නැහැ. මොකද හේතුව මෙතනදී ගොඩක්ම කරලා තියෙන පුතේ ශරීර වේදනා එනවටත් වඩා ආර්ථිකයට සහ ඒ දරුවන්ගේ යහපත පැත්ත. ඒ කියන්නේ ඉෂ්ට පැත්තට තමයි මේ නීචය වෙලා තියෙන්නේ. කියන්නේ කරපු කෙනා කරලා තියෙන්නේ. ඉතින් මේ නිවසේ හතර කොනෙන්ම අදාළ බන්ධනේ කපාගෙන ඔයාලා දකිනවා මේ පොල් වලින් තමයි මම මේ දෙක කරන්නේ. අදාළ හතර කොනේ ඒ පිළිවෙලට කපාගෙන ගිහිල්ලා ඒ බන්ධන ටික ඒ සීමා ටික කපාගෙන ගිහිල්ලා අවසානයේදී මම ඒ බන්ධන සියල්ලක්ම එකට එක්කාසු කරලා ඉවත් කරනවා. ඉතින් මම මේ කියන්නේ හැම නිවසකටම එකම ආකාරයේ බන්ධන තියෙන්නෙත් නැහැ පුතේ. ඒ වගේම තමයි ක්‍රමවේද එක වගේ වෙන්නෙත් නැහැ. වෙනස් වෙනවා එකින් එකට. ඉතින් මේක බලන ඔයාලා හිතන්න එපා ඔයාලගේ ගෙවල්වලත් මේක කරන්න ඕනේ කියලා. එහෙම නැහැ පුතේ. එහෙම බන්ධනයේ විදිහට තමයි පුතේ මේ දේවල් කරන්නේ. ඔයාලා කිව්වත් නොකිව්වත් ඒ කියන්නේ ඔයාලා මට කියලා නෙවෙයි. දැන් ගේ ගෙදර දරුවොත් මට කියලා නෙවෙයි ඔය විදිහට ඔය ආකාරයට වැඩ කටයුතු කරේ. මම දන්නවා අදාළ භූමියේ සිද්ධ වෙලා තියෙන දේවල් සහ සිද්ධ කරන්න ඕන ආකාරයේ ක්‍රමවේදය මොනවද? මේ බන්ධනේ කැපිය යුත්තේ කොහොමද? කපන්න ඕන ක්‍රමවේදය සියල්ලක්ම මම දන්නවා පුතේ. ඒක නිසා ඔයාලා කලබල වෙන්න ඕනේ නැහැ. අදාළ වැඩ කටයුතු හරියට මං එළිවෙන්න පැයක් තියලා හරි මං ඒ අදාළ දේ අදාළ විදිහට කරලා දෙනවා.
කරන්න ඕනේ නේද? දරුවනේ ඔයාලා මේ දකින්නේ මේ ගෑනු දරුවගේ මල්ලිගේ නිවසේ තියෙන දෝෂයන් ඉවත් කරලා කඩුළු සීමාවේදී පුහුලයක් කපන්න ඕන අවස්ථාවක්. නමුත් ඒකයි අර මගේ අතේ තියෙන්නේ පිහියක් පුතේ. හැබැයි ප්‍රශ්නයක් ඇති කරගන්න එපා මේක කඩුවක්ද පිහියක්ද කියන එක. මොකද හේතුව කඩුවෙන්ද පිහියෙන්ද කියලා නෙවෙයි පුතේ අදාළත්වයේ තියෙන්නේ. අදාළ කපන ඇදුරුතුමාගේ හෝ අදාළ මෑණියන්ගේ තියෙන බල වේගය කියන්නේ එයාගේ තියෙන බල ශක්තිය තමයි පුතේ මෙතනට ඇත්තටම උවමනා වෙන්නේ. කියන්නේ එයාගේ තියෙන හැකියාව සහ අවසරය තමයි බල සම්පන්න භාවය තමයි එයාගේ දේවතාවුන් වහන්සේලාගේ මෙතනට අදාළ වෙන්නේ. ඒ බන්ධනේ කපන්න සහ ඉවත් කරන්න. ඉතින් ඒක කඩුවක්ද පිහියක්ද කියන එක ගැටලුවක් කරගන්න එපා. අනිත් කාරණාව තමයි පුතේ මෙතනදී පුහුල් ගෙඩිය කපන්න තමයි මුලින්ම උවමනාව තියෙන්නේ. නමුත් ඒ උවමනාව තියෙන කියන්නේ දෝෂයේ හැටියට. නමුත් මේ හතර කොනේම තියෙන දෝෂයන් අද්දගෙන යනකොට පුතේ මගදී මගේ දේවතාවුන් වහන්සේලාගේ පණිවිඩයක් එනවා මේ පුහුලේ කපන්න එපා මේක අර දෝෂයන් හිර කරලා ඉවත් කරන්න කියලා. ඔන්න ඔය කාරණාව පුතේ ඔය විදිහටම එන්න ඕනේ ඔයාලා වුණත් ඒ කියන්නේ මම මේ කතා කරන්නේ වරම් දරුවන්ට වරම් දරුවෝ විදිහට ඔයාලටත් ඔන්න ඔය විදිහට භූමියක වැඩ බාරගත්තට පස්සේ සහ ඒ අදාළ බන්ධනේ ඉවත් කරනකොට කරන්න ඕනේ නිවැරදිම දේ ඔය විදිහට පණිවිඩ එන්න ඕනේ පුතේ. නැතුව සිතලුවට කවදාකවත් වැඩ කටයුතු කරන්න යන්න එපා. ඒක පව්. මොකද හේතුව දැන් හිතන්නකෝ මට ඉස්සලාම ඌමනාව තිබෙතන තියෙන පුහුල් ඒ දෝෂය ඉවත් කරලා පුහුලෙක් කපන්න. මට ඌමනාව නෙවෙයි ඇත්තටම. ඒ අදාළ දෝෂයන් වල හැටියට ඒක කපන්න තමයි ඒ කියන්නේ සාමාන්‍ය දෝෂයන් ඉවත් කරලා සීමා කරලා කපලා ඉවත් කරන එකනේ සාමාන්‍යයෙන් කරන්නේ. හැබැයි මෙතනදී අතරමැද විශේෂ පණිවිඩයක් එන මේක කපන්න එපා. වෙන තැන්වල මෙහෙම දෝෂ ඉවත් කරලා කැපුවට මෙතන කැපන්න බෑ. මේක බන්ධනය කරලා පුහුල් ගෙඩිය පිටින්ම සීමා කරලා ඉවත් කරන්න ඕනේ කියලා. ඔන්න ඔය විදිහට නිවැරදිව පුතේ අනිවාර්යයෙන්ම පණිවිඩේ එන්න ඕනේ පිරිසිදුව. එහෙම වුණාම තමයි අදාළ අපි බාරගත්ත වැඩ කටයුත්ත හරියාකාරව නිමා කරන්න පුළුවන් වෙන්නේ සහ අදාළ ආතුර පාර්ශවයට සාධාරණයක් සිද්ධ වෙන්නේ. ඉතින් මට උමනාව වුණේ මේ දේවල් ඔයාලට පැහැදිලිවම කියන්න. ඒ වගේම දරුවනේ විශේෂ කාරණාවක් තියෙනවා මේ පුහුල් කැපීමේදී සහ මේ බන්ධන කැපීමේදී දෝෂ ඉවත් කිරීමේදී බොහොම සැලකිලිමත්ව තමයි කරන්න ඕනේ හරියටම පණිවිඩය අරගෙන. මොකද හේතුව යම් කිසි විදිහකට අපිට වැරදුනොත් සහ අපි යම් කිසි විදිහට නිකන් ඔහේ කැපුවොත් ආතුර පාර්ශවයට වගේම අපිටත් ඒකේ හානියක් සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් මේ කාරණාව බොහොම සංකීර්ණයි. මම මේ දේවල් ඔයාලට ඉදිරි වීඩියෝ එකකදී පැහැදිලි කරන්නම්. දැන් ඔයාලා හිතයි මෑනියෝ මොකද්ද මේ හැම එකම ඉදිරි වීඩියෝ එකකදී පැහැදිලි කරන්නම් කියන්නේ කියලා. මේ කාරණා වලින් ලෙස්සලා යනවාද කියලා නැහැ පුතේ, එහෙම එකක් නැහැ. ඔයාලට මතක ඇති මගේ ඉස්සෙල්ලාම වීඩියෝ එකේදී මම ඔයාලට කියලා තියෙනවා කිසිම ගුරු මුෂ්ටියක් නැතුව ඔයාලට සියල්ලක්ම කියලා දෙනවා කියලා. ඉතින් ඒ පොරොන්දු ඒ ආකාරයට තමයි මම මේ ඉෂ්ට සිද්ධ කරන්නේ. ඒ වගේම කියන්න ඕනේ පුතේ මේ දරුවෝ එයාලගේ කාරණා ඉෂ්ට සිද්ධ වුණා සහ එයාලට වෙච්ච යහපත සම්බන්ධව එයාලගේ තියෙන සතුට, ඒ කියන්නේ මේ මගෙන් කරගත්තට පස්සේ වැඩ කටයුතු සාර්ථකභාවය ගැන කියපු කෝල් වොයිස් කට් ටිකක් තියෙනවා. ඒ ටික ඔයාලට මම මේ වීඩියෝ එකේදීම අහන්න සලස්වන්න. හරි පුතේ, අපි යමු වීඩියෝ එකට. කරපු සෙස්සාන්ති වලින් අපිට අපේ පවුල් දෙකටම ගොඩාක් ගුණයි. මේ අපේ අම්මටත් ගොඩාක් ගුණයි. ඇත්තටම අර ඉස්සර තීච්ච නපුරු ගතිය, අර කළු ගතිය ඒව නැහැ දැන්. යාගේ ඔක්කොම
ඒ සැර ගතිය ඒ ඔක්කොම අඩු වෙලා තියෙන්නේ. දැන් අපි බෙහෙත් ටික දීලා කෙරුවන් සරණයි වෙන්නේ. කොහොමද ඇත්තටම මෑණිය කරපු වැඩේ අපිට 100%ක්ම සාර්ථකයි. එහෙමද? සතුටුයි. ඒකයි මට කියන්න තියෙන්නේ මගේ අම්මගේ ඉතින් අර මානසික ලෙඩේ නම් ඉතින් වා කියලාමනේ කරේ. ඔව්. ඒක නවත්තන්න බෑ කියලා. ඔව්. ඇත්තටම මගේ අම්මට ගොඩාක් ගුණ තියෙනවා. මගේ තාත්තටත් ගොඩාක් ගුණ තියෙනවා. දැන් අපේ අම්මා ඉස්සර මෑණියනේ කළු වෙලානේ හිටියේ. ඔව්. දැන් මම මෑණියන්ට වෙලාවක ෆොටෝ එකක් ගහලා එවන්නම්. දැන් ඇත්තටම එයාගේ අර කලින් තීච්ච රූපේ ඇවිල්ලා තියෙන්නේ. ඒක තමයි අපේ අම්මා ඇත්තටම සුදුම නෑ. ඔව්. කියන්නේ තලෙලුදු. ඒක තමයි මම වොයිස් එකේ අර යනකොට මට ෆොටෝ එකක් ගෙනල්ලා බලන්න තරම් ආස හිතුණා. මොකද මේ වෙනස් වෙලා කිව්වට පස්සේ. ඔව්. බලන්න ෆොටෝ එකක් එවන්නකෝ මට මේ. ඔව්. ඒ කියන්නේ දැන් තාත්තගේ ප්‍රශ්නේ නැද්ද? එතකොට තාත්තටත් හොඳයිද? නෑ තාත්තගේ ඒ ටොයිලට් අර යාදී අර ගේ ඉඳන් දැක්කිලි තිබුණා නේද දවස්වල. ඒකත් දැන් ගොඩාක් දුරට අඩුයි. හා. මේ අයියට මොකද? අයියට අවුලන්නේ. එයාත් ඉන්නවා දැන් පාට වැටිලා අපේ අම්මා වගේම. එයාගේ මහා අමුතුම නපුරු ගැටි තියෙනවා කලි වෙලා අමුතු විදියට මෙයාත් හිටියේ. එයාත් දැන් අවුලන්නේ. එයාත් ඉන්න හොඳට. ඕ නේද? ඔව්. ඇත්තටම මෑණියෝ ආට ගොඩාක් දරුවනේ මේ ඔයාලා ඇහුවේ මං ඒ වැඩ කටයුතු කරලා දුන්න දරුවගේ සුවපත් භාවයට පත් වුණ සතුට. ඉතින් ඔන්න ඔය දේ තමා පුතේ මම වැඩ කටයුතු කරලා දෙන හැම දරුවෙකුගෙන්ම බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ මට ස්තුතිවන්ත භාවය පුද කරන එක නෙවෙයි. එයාගොල්ලන්ගේ තියෙන ප්‍රශ්න ගැටලු විසඳුනාට පස්සේ මෙයාලට මෙන්න මේ සතුට සුවය දැනෙන්න ඕනේ පුතේ. අන්න ඒක තමයි මම බලාපොරොත්තු වෙන්නේ හැම කෙනෙකුටම. මම පඳුරක් ගන්නවා තමයි. නමුත් ඒ පඳුරට වඩා ලොකු සේවයක් ඔයාලට කරලා දෙනවා. ඒක මගේ පොරොන්දුවක්. ඒක මම මට කතා කරන දරුවන්ටත් මම දෙන පොරොන්දුවක්. ඒ වගේම තමයි මම කියන්නේ මේ රෙකෝඩින් එක අහලා මේ වීඩියෝ එක බලලා ඔයාලා මං ගාවට එන්න කියන එක නෙවෙයි. නමුත් පුතේ ඔයාලා මාව වුණත් හොඳට අධීක්ෂණය කරන්න ඕනම කෙනෙක් අධීක්ෂණය කරන්න. ඊට පස්සේ ඔයාලා තීරණය කරන්න මම මෙතනට යනවා කියලා. මොකද හේතුව පුතේ මුදල් නාස්ති කරගන්න එපා, කාලය වැය කරගන්න එපා. අපිට කවුරුත් ආදරයට කවුරුත් කරලා දෙන්නේ නැහැ පුතේ. එහෙම කරනවා නම් ඒක කරලා දෙනවා නම් කරලා දෙන්නේ ඇත්තටම තමන්ටත් පඳුරක් ගන්න බලාපොරොත්තු. හැබැයි පඳුර ගත්තට කමන්නේ පුතේ. ඒකට සාධාරණයක් වෙන්න ඕනේ. පඳුරට සහ අදාළ දරුවන්ට. ඉතින් ඒ දේ තමයි ගොඩක් අයගෙන් අද වෙන්නේ නැත්තේ. මම මේ ගුරුවරුන්ට දොස් කියන්නේ නැහැ. මොකද මේ වගේ වැඩ කටයුතු කරන ගුරුවරු ගොඩාක් ඉන්නවා හොඳට ලස්සනට වැඩ කටයුතු කරලා දෙනවා සහ ඒ අදාළ දරුවන්ට යහපත කරලා දෙනවා. ඉතින් මම නැවතත් කියනවා මම නෙවෙයි ඉන්න පළවෙනිම කෙනා සහ හොඳම කෙනා සහ මේ එකම කෙනා. නමුත් ඉන්නවා පුතේ ඒ වගේ ගුරුවරුන්ට මම ඇත්තටම ගරු කරනවා. මොකද හේතුව එහෙම ගුරුවරු ගොඩක් දුර්ලභයි. ඒ වගේම තමයි ඉතින් අදාළ ආදර පාර්ශවයටත් අදාළ වරම් දරුවන්ටත් පින තියෙන්න ඕනේ පුතේ. ඒ වගේ ගුරුවරු ලැබෙන්නත්. ඒ වගේ මෑණිවරු හෝ එහෙම දේවගතිවරු මුණ ගැහෙන්නත් පින තියෙන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ කියලා තියෙන දේවල් මේ කියලා තියෙන ඒ කටහඬින් ඒ දරුවා කියලා තියෙන දේවල් ඔයාලට තේරුම් යන්නේ නැති මෙයා මේ කියන්නේ මොනවද එයාට ඒ වෙච්ච සිදුවීම් සියල්ලක්ම ප්‍රශ්න ඒ කියන්නේ එයා ඒ කියපු සියලුම එයාගේ ප්‍රශ්න ගැටලු निराකරණය වෙලා එයාට යහපත සිද්ධ වුණා කියන එක තමයි එයා කියන්නේ. ඒ වගේම දරුවනේ කියන්න ඕනේ මේ දරුවට මම ඇත්තටම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා විශේෂයෙන්ම. මොකද හේතුව තමන්ට උන හොඳ තමන්ට උන යහපත ගැන පැකිලෙන්නේ නැතුව ඒ දරුවා ඒක මට කිව්වා. ඉතින් එහෙම අය ගොඩක් අඩුයි පුතේ. ගොඩක් අය කියන්නේ නැහැ තමන්ට උන හොඳ ගැන වහගෙන ඉන්නවා කියන්න ඕනේ නැහැ කියලා වගේ ඉන්නවා. ඉතින් එහෙම තමන්ට අවංක වෙලා තමන්ගේම ඒ තිබුණ තත්ත්වයේ සුව වුණා කියන වචනෙන් කියන්න ඒ තරම්ම එඩිතර භාවයක් දැනෙන්නේ නැහැ හැමෝටම එන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම ආපහු සැරයක් මේ දරුවට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමා දරුවනේ තවත් අසරණ වෙච්ච මේ වගේ අසරණ වෙච්ච දරුවන්ට බලන්න දකින්න එයාලගේ වීඩියෝ එක දාන්න කියලා එයාලගේ අනුමැතියක් දුන්නා. ඉතින් ඒකටත් මම එයාලට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. හරි දරුවනේ තවත් විශේෂ මාතෘකා බොහොමයක්ම එක්ක ඔයාලව නැවතත් හමු වෙන බලාපොරොත්තුවෙන් අදට මම මේ වීඩියෝ එක අවසන් කරන්නම්. ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි.